जीवकाव का नवतुंपोलेदी ओहु ओय माची दुम्रियन बसोय टिकट तोरतुएन पिटवीमट मव टोच टोचंगे अतिन अल्ला गत्ताय मीट पेर दुम्रियन गमनगोस नोसिटी दरिय अति अमेरिकागिन सिटी अगना टिकट पत दीमट मैली उवाय मेक मम तिया गन्नत टाट टोचन टिकट पत एकतु करन्नागेन विमसुवाय बहै ओया टेक तिया गन्न बहै ओहु टिकट पत गनिमेन पवसुवेय टिकट पत वलिन पिरी तिबुनु पेट्टियट अंगिल्ल दिगु कलाय मेसे असुवाय मे ओक्कोम ओयागेद नै नै एवायिति दुम्रिय स्थानयट पिटवी यन्नन्गेन टिकट पत उदुरा गनिमेन ओहु कीवेय ओहो कैदरकमिन पेट्टिय देस अस्तल्वागेन सिटियय मन लोकूनाम टिकट विकुनन केनेक वेन्न ओनेयै कियन्नट उवाय टिकट पत एकतु करन्ना पलमु वरट अय देस नेत्तेलुवेय मगे चूटी पुताटत दुम्रिय पोले रस्सावक ओनेलु ओ ओयाटत एयत एक्क एकट वेड करन्न पुलुवन ओहु कीवेय टोट्टो चन पसकट पियमन नवती टिकट पत एकतु करन्ना देस होंदिन बला सिटियाय उपनेत पलंद सिटी ओहु करुणावंतेयै अयट सितुनि इनिहि दैत तबा गनिमिन अय तम अदहस पिरिक्समिन सलका बलुवाय ओयागे पुतत एक्क वेड करन एक मट प्रश्नयक नेवेयि मन ए गन पस्से हितन्नम दैन मे अलुत इस्कोलेट यन निसा मट वेलावक नहै अय कीवाय ऐत नवती बलागिन सिटी मव वेत दुवमिन अय मेसे हंड गैवाय मम लोकूनाम टिकट एकतु करन केनेक वेनवा मव पुदुम नोवाय नमुत मेसे पवसुवाय मम हितुवे ओत्तु कार्यक वेन्न यनवा कियला मवगे अतल्ला गत्त अय इदिरियट पियमनिन्नट उवाय ईये वनतुरुम तमाट उवमना वूये ओत्तु कार्यक वीमट बव अय सिहि कलाय एसे उवत टिकट पतिन पिरुनु पेट्टियक आयतिकर गनीम मुनतरम सतुटक्त एक हरी अपूर्व अधहसक ऐट पहल विय उसांदिन एगन मावट की अन्नत उवाय उत्तु बालन गमन में टिकट विकुनन के निक्वेन्न मत पैरिद माव पिलितुरु नोदुन्नाय ऐ पलंद सिती सिंगिति मल्वलिन हड़क अन्नोनु लोम हिस्वेस में अटिन दिसु पियकारु वत बिया मुसुबावक पलकले अत्तर में कनसल्लत पत्व सिटियाय टोट्टो चन अलुत पासलट बारनो गत्तोत मुनुवा करन्नत मगदिगे उड़पानिमें तमंतम मुमनमिन्नेन टोट्टो चन्देस अय नेत्थेलुवाय मवगे सितिविली गननो दत टोट्टो चन अगे तेनेत देस बलुवाय मम अधास वेनस्कला विकुनन बडुगेन वर्णना करन वीदि संगीत कंडायमकट एकतु वेन्न मट हितेनवा नोपहन हडकिन मव गुगुरन्नट उवाय एन्न लमयो अपि इक्मनट यन्न लोकु महत्या अपि एनतुरु बलागिन अति कटवहगिन पार बलागिन परिस्समट एन्न ओन इदिरियेहि असट हमुवन मानये कुडा पासलक दोरटुव पेनेन्नट विय मव कनसलु वीमट हेतु वी तिबुने अपूरु सिदुवीमकि टोट्टो चन पासल याम अरंभूये इता मैतक दीय अय नोबोधिन किम्म ए पासलिन नेरपा तिबुने अगे पलमुवन श्रेणियेदीम दरियक पासलिन नस्कला ए सिदुवूये सतियकट पमन पेरातुवय टोच्चो सन्गे गुरुतुमिय अगे मव पासलट गेन्वा मेसे कीवाय ओयागे दुव मगे पंतियट हबैम करदरयक मा कियन्ने एया वेनत पासलकट गेन यन्न कियलाई सिद्कलु तुरुनु गुरुतुमिय मेसेद कीवाय दन मगे इवसीमे सीमाव इवराई मवट पुदुमेनुत पुदुमाई मुलु पंतियकटम करदरयक वन्नट टोट्टो चंट करन्नट पुलुवन देयक मे मेहिपिट तिबेनवद कोटट कपायति हिसकेस अतिन पिरिमदिमिन नोसंसुन लेस इक्मनिन नसिपिय हेलमिन गुरुवरिय विस्तरे अरंभुवाय मुलसितम कियन्नम्को मेया मेयागे पोत्मेसे सियवारेकटत् वडा अरिनवा वहनवा मं कियला तियेन्ने यम देयक गन्न हरि दान्न हरि मिसक तमंगे मेसे अरिन्न एपा कियला
මෙයාකරන්නේ මොකක්ද එක දිගට නොනවත්වාම මොකක්hari දෙයක් ඒකෙන් ගන්නවා ඒකට දානවා සටහන් පොත පැන්සල් පෙට්ටිය පාඩම් පොත වැනි මේසය ඇතුලේ තියෙන මොනවා හරි එළියට ගන්නවා ඇතුලට දානවා අපි හොඩිය ලියනවා යයි හිතමු ඔයාගේ දූ මේසය අරිනවා සටහන් පොත ගන්නවා මේසය වහනවා නැවත එය අරිනවා ඔළුව ඇතුලට දානවා පැන්සලක් ගන්නවා වේගෙන් මේසෙ වහනවා අයන්න ලියනවා ඒක ලස්සන නැත්තම් ලියද්දී වැරදුනා නම් නැවත මේසෙ අරිනවා මකනි ගන්නවා මේසෙ වහනවා අකුර මකනවා මකනි දමන්න මේසෙ අරල වහනවා මේ සියල්ලම කෙරෙන්නේ ඊටම වේගෙන් අකුර ලියලා ඉවරුනාම ඒ දේ දමන්න වෙන වෙනම මේසෙ අරිනවා වහනවා පැන්සල දමනවා මේසෙ වහනවා නැවතර සටහන් පොත දමනවා ඊළඟට අකුර ලියන්න ඕනෑ වුණාම නැවතත් ඒ සියල්ලම ඒ විදිහට කරනවා සටහන් පොත ඊළඟට පැන්සල ඊළඟට මකනේ ගන්න මේසෙ වෙන වෙනම අරිනවා වහනවා මේක බලාගෙන ඉන්නකොට මට කැරකිල්ල වගේ ඒත් මෙයාට බනින්න බෑ මොකද මෙයා හැම වෙලාවකම ඒක අරින්නේ වහන්නේ හේතුවක් ඇතිව ඇගේ සිත මදක් සැහැල්ලූ බව වේගවත්ව ඇසිපිය හෙලීමෙන් පෙනී ගියේය. ටොට්ටෝචන් තම මේසය ඒ තරම් ඇරියේ වැසුවේ ඇයි. මවට වහාම මේ ගැන මතකය අවදි විය. ඒ පාසලට ගිය පළමු දිනේදී ආපසු නිවසට පැමිණි අය කෙතරම් මුද්දාමයෙන් කතා කළාදැයි ඇයට මතක් විය. ඉස්කෝලේ නම් හරිම පුදුමයි. මගේ ගෙදර මේසේ ලාච්චු අරින්න ඉස්සරහට අදින්න ඕනේ. ඒ උනාට ඉස්කෝලේදී මට ලැබුණු මේසේ උඩ උස්සලා අරින්න පුළුවන් පියනක් තියෙනවා. ඒක හරියට පෙට්ටියක් වගේ. ඕනෑම දෙයක් ඒක ඇතුලේ දාලා තියාගන්න පුළුවන්. ඒක හරිම අගේ. ටොට්ටෝචන් මේ අලුත් මේසේ පියන ඉමහත් සතුටින් අරිනු වසනු මවට මැවි පෙනෙන්නට විය. ඒ වරදක් යැයි ඇයට නොසිතුනි. කෙසේ වුවත් අලුත් ගතිය ඉවරුනාම මෙසේ කිරීම නවත්තනු ඇතැයි ඇයට හැඟුනි. ගුරුතුමියට ඇය කීවේ මෙපමණකි. මම ඒ ගැන එයට කියන්නම්. ගුරුතුමියගේ හඬ ඉහළ ගියේය. ඒක ඇතිය කියලා මා හිතන්නේ නෑ. මව පසු බැස්සාය. ගුරුතුමිය කතා කරගෙන ගියාය. මෙයා මේසය හඬවන්නේ නැත්තම් මුළු කාලයම හිටගෙන ඉන්නවා. හිටගෙන ඉන්නවා කොහෙද? පිලිසර වූ මව ඇසුවාය. කවුළුව ළඟ ගුරුතුමිය පිළිතුරු දුන්නාය. ඇයි එයා කවුළුව ළඟ හිටගෙන ඉන්නේ? අවුල් වූ සිතෙන් යුතුව මව විචාලාය. එතකොට එයාට පාරේ යන වීදි සංගීතකාරයන්ට කතා කරන්න පුළුවන් නොවේ. ඇය හඬ නගා කීවාය. ගුරුතුමියගේ කතාවේ හරය මෙසේය. පැයක් පමණ නොනවත්වාම මේස පියන හඬ නැන්වීමෙන් පසුව ටොට්ටෝචන් මේසය අතහැර ගොස් කවුළුව අසල සිට ගනී. පිටත බලා සිටී. නිහඬව සිටින බැවින් ඇය එතන සිටියාට කම් නැතැයි ගුරුතුමිය සිතත්ම විසිතුරු ඇඳුමින් සැරසී පාරේ යන වීදි සංගීත කණ්ඩායමට ඇය හඬ නගා කතා කරයි. ටොට්ටෝචන්ගේ සතුටටත් ගුරුතුමියගේ කනස්සල්ලටත් හේතු වන පරිදි පන්ති කාමරයේ පිහිටා තිබුණේ වීදියට මුහුණලා බිම් මහලේය. පන්ති කාමරයත් වීදියත් වෙන්නෝයේ නිටි පඳුරු වැටකින් පමණි. පන්තියේ ඕනෑම කෙනෙකුට පාරේ යන්නන් සමග කතා කළ හැකි විය. ටොට්ටෝචන් කතා කළ විට සංගීත කණ්ඩායම පන්ති අසලට පැමිණි. ගුරුතුමිය පැවසූ පරිදි ටොට්ටෝචන් මේලඟට කරන්නේ මේ කරුණු මුළු පන්තියටම හඬ නගා කීමයි. මෙන්න එයාලා ඇවිල්ලා. එවිට සියලුම ළමයි කවුළු අසලට දිවේති. ඔවුන් සමග කතාව ආරම්භති. සෙල්ලම් කරන්නකෝ ටොට්ටෝචන් කියයි. වෙන දිනයන් හීති නිහඬව පාසල පසු කරගෙන යන සංගීත කණ්ඩායම ළමයි ඉදිරියේ හොර නෑ සීනු බෙර වීණා මහ හඬින් වයන්නට පටන් ගනිති. කිසිවක් කළ නොහැකිව අසරණ වන ගුරුතුමිය හඬ නවතින තුරු නිහඬව සිටී. අවසානයේදී සංගීතය නවතා කණ්ඩායම ඉවත්ව ගිය පසු ටොට්ටෝචන් හැර අනිකුත් ළමයි තම අසුන්වලට යති. ඔයා උතන කවුළුව ළඟ
මොනවා කරනවද? ගුරුතුමිය ඇසූ විට ටොට්ටෝචන් ඉතා උනන්දුවෙන් මෙසේ පවසයි. තවත් කණ්ඩායමක් එන්න පුළුවන්. තව අයත් ඇවිල්ලා. තව අයත් ඇවිල්ලා එයාලා අල්ලගන්න අපිට බැරි වුණොත් ඒක හරීම ලැජ්ජාවක් නේද ගුරුතුමි? මේ ඔක්කොම කොතරම් හිරිහැරද කියලා ඔයාට පේන්නේ නැත. ගුරුතුමිය හැඟුම්බරව ප්‍රකාශ කළාය. ඊළඟට තවත් තියුණු හඬින් කතා කරන්නට ඕවාය. මව තුල ඒ කෙරෙහි අනුකම්පාවක් ඇති විය. එයා තව මොනවද කරන්නේ? බිඳ වැටුණු හඬකින් මව අසා සිටියාය. තව මොනවද? එයා කරන දේවල් ගණන් බැලුවොත් අස් කරගෙන යන්න කියලා මදි. ගුරුතුමිය තැම්පත් බවක් පා මව වෙත කෙලින්ම නැත් යොමු කළාය. මේ ඊයේ ටොට්ටෝචන් පුරුදු විදිහට කවුළුව ළඟ හිටගෙන හිටියා. වීදි සංගීතකරුවන් එනතුරු එයා බලා ඉන්නවයි හිතාගෙන මම පාඩම කරගෙන ගියා. හදිසියෙම එයා කාගෙන්දෝ අහන්න පටන් ගත්තා. ඔයාලා මොනවද කරන්නේ කියලා. එයා කතා කළේ කාටද කියලා මා හිටි තැනට පෙනුනේ නැහැ. මොකක්ද මේ සිද්ධ වෙන්නේ කියලා මට පුදුම හිතුණා. එයා නැවතත් ඇහුවා ඔයාලා මොනවද කරන්නේ කියලා. එයා කතා කළේ පාරේ හිටි කෙනෙකුට නෙවෙයි, කොහේ හරි ඉහළින් සිටි කෙනෙකුට. මට මේ ගැන නොසොයා ඉන්න බැරි වුණා. එයාගේ විමසීමට පිළිතුරක් දෙනවා ඇසෙන තුරු මට ඉවසුමක් තිබුණේ නැහැ. නමුත් කිසිම පිළිතුරක් ලැබුණේ නැහැ. එහෙම වුණත් එයා තිකින් දිගටම කෑ ගැසුවේ ඔයාලා මොනවද කරන්න කියලා. මේ ඇස්සේ ඉගැන්වීම කරගෙන යන්න මට පුළුවන් වුණේ නැහැ. මාත් කවුළුව ළඟට ගිහින් ඔයාගේ දුව කතා කළේ කාටදැයි බැලුවා. එළියේ පියස්සේ වැහිලිහිනියන් දෙන්නෙක් කූඩුවක් හද හද හිටියා. එයා කතා කළේ වැහිලිහිනියන්ට. මට ළමයි තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා වැහිලිහිනියන්ට කතා කිරීම වැරද්දක් කියලා දැන් මම කියන්නේ නැහැ. එහෙම වුණත් උන් මොනවා කරනවාදයි පන්තියේ ඉඳගෙන උන්ගෙන් ඇසීම සුදුසු නැති බව මා හිතන්නේ. මව සමාව ඉල්ලීමට මුව විවර කිරීමට පෙර ගුරුතුමිය කතා කරගෙන ගියාය. ඊළඟට චිත්‍රපන්තියේ සිද්ධිය. මම ළමයිට කීවා ජපන් කොඩිය අඳින්න කියලා. අනෙක් සියලුම ළමයි ඒක හරියටම ඇඳා. ඔයාගේ දුව නාවික කොඩිය අඳින්න පටන් ගත්තා. ඔයා දන්නවනේ අර එළිය තීරු තියෙන නාවික කොඩිය කමක් නැහැ. ඒකේ වරදක් නැහැ කියලා මම හිතුවා. නමුත් එයා ඊළඟට ඒක වටේට අයින් තීරුවක් අඳින්න පටන් ගත්තා. ඔව් තීරුවක්. තරුණ කණ්ඩායම් වල බැනර් වල තියෙන අයින් තීරු ඔයා දන්නව නේද? ඒ වගේ තීරුවක්. එයා කොහේදී හරි ඒ වගේ දෙයක් දැකලා ඇති. එයා මොනවා කරනවාදයි මට තේරුම් යන්නත් කලින් කහපාට තීරුව කඩදාසියෙන් පිට මේසේ මතු පිටත් අඳින්න පටන් ගත්තා. ඇගේ කොඩිය කඩදාසියේ වැඩි කොටසක පැතිරී තිබුණු නිසා අයින් තීරුව අඳින්න ඉඩ තිබුණේ නැහැ. එයා කහපාට හුණු කූරු අරගෙන කඩදාසිය වටේට මේසේ මත සිය ගණන් ඉරියැන්දා. කඩදාසිය ඉවතට ගත්තාම මේසෙ පුරාම කහපාට ඉරි වැසී තිබුණා. ඒක පිරිසිදු කරන්න අපි ගත්ත මහන්සිය ප්‍රශ්නයක් නෙවෙයි. වාසනාවකට ඒ සලකුණු තිබුණේ තුන් පැත්තක පමණයි. අවුල් වූ සිතැති මව වහා මෙසේ පැවසුවාය. තුන් පැත්තක් කිව්වේ වෙහෙසට පත්ව සිටියද ගුරුතුමිය කාරුණික ලෙස කරුණු පැහැදිලි කළාය. එයා වම් පැත්තේ කොඩි කණුව ඇඳා. ඒ නිසා අයින් තීරුව කොඩියේ තුන් පැත්තකට විතරයි ඇඳේ. මවට සහනදායක හැඟීමක් ඇති විය. මට දැන් තේරෙනවා තුන් පැත්තකින් විතරයි කියූ එක. හැම වචනයක්ම බර තබමින් ගුරුතුමිය මෙසේ පවසුවාය. නමුත් කොඩි කණුවෙන් වැඩි කොටස කඩදාසියේ පිටතට ගොස් තිබුණා. තාමත් ඒක මේසේ තියෙනවා. පොටුවෙන් නැගී සිටි ගුරුතුමිය රළු ලෙස මේ වචන පැවසුවාය. නරකුණේ මගේ හිත පමණක් නෙවෙයි. අල්ලපු පන්තියේ ගුරුතුමියත් කරදරයට පත් වුණා. පැහැදිලිවම මේ ගැන යමක් කිරීමට මවට සිදුවිය. දැරියට වෙනත් පාසලක් සොයා දිය යුතුය. ඔව්, තමන්ගේ සිකිත්තිය තේරුම් ගැනීමට හැකි අන් අය සමග කටයුතු කළ යුතු වන්දම කියා දෙන්නට දන්නා අය සිටින පාසලක්. සෑහෙන තරම් උත්සාහ කිරීමෙන් පසුව සොයාගත් පාසල වෙතය ඔවුන් මේ ගමන් කරමින් සිටින්නේ.
പാസലിൻ നെരുപ്പ ഹരണലതുപവ മാവ് ടൊട്ടോ ചാൻറ്റ് നോക്കിയവായ വരതക്കെന്നല്ലതെ വട്ടഹാ ഗനീമട്ട് ഏറ്റ നൊഹക്കി പവ് മാവ് തന സിത്തിയായ ദുവഗേ സിത്ത ഔക്കിരീമട്ട് മാവട്ട് ഉമനാ നൊവീയ കാരണ തേരന വയസ്സിട്ട് പത്തുന തുരു മേഘനായട്ട് കിസിവക് നൊക്കിയമട്ട് മാവ് വകബല ഗത്തായ ഏകീവേ മെപ്പമനക്കി ഒയാ അലുത്ത് സ്കൂളക്കിട്ട് അന്ന കെമത്തി നത്ത് මට හරීම අගේ ඇති ඉස්කෝලයක් ගැන දැනගන්න ලැබිලා තියෙනවා. හරි හොඳයි. ටොට්ටෝ චන් පැවසුවාය. ඒ වුණත් Taman අස්කර ඇතයි. ඇය දනී දෙයි. මවට සැකයක් ඇති විය. ඒ මහත් සතුටෙන් ටොට්ටෝ චන් මෙසේ පැවසුවාය. වීදි සංගීතකාරයෝ අලුත් ඉස්කෝලෙටත් ඒ විදම්මේ. නව පාසලේ දොරටුව දුටු විට ටොට්ටෝ චන් නැවතුණාය. ඇය මීට කලින් ගිය පාසලේ දොරටුව විශාල අකුරු පූරුවක් රැගත් කදිම සිමෙන්ති කණු වලින් සෑදුනේ විය. එහෙත් මේ පාසලේ දොරටුව දැනුත් කොළ සහ රිකිරි වැටෙන චාම් මිටි කණු දෙකකින් යුත විය. මේ දොරටුව දැනුත් වැටෙනවා. ටොට්ටෝ චන් කීවාය. ටෙලිෆෝන් කණුවක් තරමට උසට ඒක තවත් වැටේවි. දොරටු කණු දෙක ඇත්තටම මුල්ලදින ගස් දෙකකි. ඇයේ අසලට මෙත්ම හැමූ සුළඟින් නාමපූරුව ඇදවී කිය බැවින් එය කියවීමට නැවති හිසහරවා බැලීමට ඇයට සිදුවිය. ටෝමෝ පාට ශාලාව. ටෝමෝ යන්නෙහි තේරුම කුමක්දැයි මවගෙන් අසන්නට ඇයට සිතෙත්ම තමන් දකින්නේ සිහිනයක් දැයි සැක ඇතිවන දසුනක් ඇස් ඉදිරියේ පෙනෙන්නට විය. ඇය පහත් වී පඳුරු අතරින් එබී බැලුවාය. ඇයට තම ඇස් සදහා ගත නොහැකි විය. අම්මේ අම්මේ, අර කෝච්චියක්ද ඉස්කෝලේ වත්තේ තියෙන්නේ. අතහැර දමා තිබූ තුම්බ්‍රිය මැදිරි හයක් පාසලේ පන්ති කාමර ලෙස යොදාගෙන තිබුණි. ටොට්ටෝ චන්ට ඒ සිහිනයක්ම විය. තුම්බ්‍රියක් තුල පාසලක්. තුම්බ්‍රිය මැදිරි වල කවුළු උදා හිරු රැසින් දිලිසෙමින් තිබුණි. එහෙත් රෝස පැහැ කොපුල් ඇති සිගිති දැරියකේ පඳුරු අතරින් යොමු වී පැවති දෙනුවන් ඊට වඩා දීප්තිමත් විය. මොහොතකට පසු ටොට්ටෝ චන් තුටු ගොස නගමින් දුම්රිය පාසල දෙසට දුවන්නට වූවාය. තම උරහිසට උඩින් මව දෙස බලා එන්නේ ඉක්මනට එන්න අපි මේ කෝච්චියේ නගෙමු තාමත් එක්ක නවත්තලා යයි කීවාය. තිගැස්සුණු මව ඇය පසුපස දුවන්නට වූවාය. පැසිපන්දු ක්‍රීඩා කර පුරුදුකම් ඇති අය වඩා වේගයෙන් දුව ගියාය. දොරටුවකට ළඟා වීමට පෙර ටොට්ටෝ චන්ගේ ඇඳුමෙන් අල්ලා ගැනීමට ඇය සමත් විය. ඔයාට තාම ඒකට ඇතුළු වෙන්න බෑ. පිටෙන් අල්ලා ගනිමින් මව කීවාය. කෝච්චි පෙට්ටි මේ ඉස්කෝලේ පන්ති කාමර. ඔයා තාම මේ ඉස්කෝලේට ඇතුළත් කරගෙන නැහැ. මේ කෝච්චියට නගින්නට ඔයාට ඕනේ නම් ඔයා හොඳ වෙන්න ඕනේ. මුල්ගුරුතුමාට ගරු කරන්න ඕනේ. අපි දැන් යන්නේ එතුමාව බැහැ දකින්න. ඔක්කොම හරි හැටියට සිද්ධ වුණොත් මේ පාසලට එන්න ඔයාට පුළුවන් වේවි. තේරුණා නේද? කෙලිම දුම්රියට නගින්නට බැරිවීම ගැන ටොට්ටෝ චන් කනස්සලු වූවාය. නමුත් මව කී ලෙසටම කටයුතු කිරීමට ඇය කල්පනා කළාය. හරි හරි ඇයි කීවාය. මේ පාසලට මම ගොඩක්ම ආසයි. මවට ප්‍රශ්නයක් වූයේ ඇය පාසලට කැමතිද නැද්ද යන්න නොවේ. මුල් ගුරුතුමා දැරියට කැමති වේවිද නැද්ද යන්නයි. මව ඇයගේ අතින් අල්ලාගෙන මුල් ගුරුතුමාගේ කාර්යාලයේ දෙසට පියමනින්නට වූවාය. දවසේ මුල් පන්ති ඇරඹී තිබුණු බැවින් දුම්රිය මැදිරි නිහඬව තිබුණි. එතරම් විශාල නො වූ පාසල් වත්ත තාප්පයකින් නොව ගස්වලින් වටවී තිබුණි. කහරතු මලින් පිරී ගිය මල් පාත්තිද විය. මුල්ගුරුතුමාගේ කාර්යාලය තිබුණේ දුම්රිය මැදිරියක නොවේ. පාසල් දොරටුවට විරුද්ධ පැත්තේ අර්ධ කවාකාරව නැගී ගිය සෙල්පිය ගැට හතකට ඔබෙන් පිහිටි එක් බුමුහලක දකුණු පැත්තේය පිහිටා තිබුණි. මවගේ අත මුදාගෙන ගල්පඩි මතින් වේගයෙන් දිව ගිය ටොට්ටෝ චන් හදිසියෙම ආපසු හැරි දුවන්නට වූවාය. පසුපස හඹා ගිය මව දැරිය පාසල ගැන හිත වෙනස් කරගෙන යයි සිතා
मुखद प्रश्न असुवाय टोटो चन मवगे कनट कोंदुरान टूवाय अभी हम एक्केना स्टेशन मास्टर केनेक वेन्नोने मव तुल सतुटक एतिविय अय इवसीमेन युतुव दुवगे कनट मुवलंकोट ए आयदै विमसुवाय ओया किव्वे एया मुल्गुरुतुमे कियला एउनाट मे कोची पेट्टी ओक्कोम एयागे नम एया स्टेशन मास्टर केनेक वेन्नोने नेद पर्ण दुम्रिय मदिरी पासलक संदहा भाविता किरेम अमुतु देयक बव पिलियानीमट मावट सिदुविय नमुत मेवा विस्तर कर दीमट वेलावक नत अय मिसे कीवाय अयो या हेम कियान्ने ताता गेन कोहमद एया वायलिन वादने करनवा वायलिन कीपया केयाट तियनवा एउनाट अपे गेदर वायलिन सापुवक्द नै एक वायलिन सापुवक नेवे मवगे अत दडिसे कनिमिन टोट्टो चन एकंग उवाय मव टोट्टो चन समग अतुलुवत्म कार्यालय सिटी तनत्ता पुटुवेन नगी सिटीय ओहुगे हिस्मुदुनेहि केस्तुनी विय मुएहि दत् किहिपयक्म अडुव तिबुनि एहेत ओहुगे मुहुन सुवबरहा पहपत् विय बोहो उस नतत् सायुमत् बाहु सह उरहिस ओहुट तिबुनि मदक विय की गिय कालुवन वतिन ओहु सरसी सिटीय ए कोटस्तुनकिन युतु पीलीवेल सहित पिरिसिदु अंदुमक विय वहाम ओहु इदिरिये नमी सिटी टोट्टो चन तियुनु वदनिन मेसे विमसा सिटियाय ओया कौद हेड मास्टर केनित स्टेशन मास्टर केनित मव कनसलु उवाय ऐ विस्तर कर दीमट पेर ओहु सिनहवेम्म पिलितुरु दुन्नेय मम हेड मास्टर मे पासले मोल गुरु टोट्टो चंट सतुटे हरी हरे मं हरिम कैमती मुकत मटोयागे उदव्वक कोने हिंदा ममोयागे इस्कोलेट एन्न कैमती मोल गुरु तुमा ऐट पुट्टुवक पिरिनमा मव देसट हरुनेय ओया दें गेदरे अन्न मट टोट्टो चंट एक कथा करन्न तियनवा टोट्टो चन मोहतक अपहसुवट पत्तुवाय केसे उवत मे तनत्ता समग सिटीमट हित हदा गत्ताय होंदई मम मेया ओबतुमाट बार देनवा नोबियवम पवसुमव दोरवसा पिटतट आवाय मुल गुरुतुमा पुट्टुवक अत टोट्टो चन इदिरी पिटिन तबा अय असलिन हिंदगेन मेसे कीवेय होंदई दें ओया गेन ओक्कोम मट कियन्न ओयाट कियन्न तियन ओनैम देयक मट कियन्न मं कैमति ओनैम देयक्द अयट पुदुमय अय सिता सिटिये एतुमा तमागेन प्रश्न असनु एत कियाय असन देयट पिलितुरु दिय युतुय कियाय अयट ओमना ओनैम देयक कियन्नै ओहु किवु विट अय इताम सतुटट पत्तुवाय अय कियागेन कियागेन गियाय समहरक्नम अनम्मनं उवद वेदगत्तेयि हंगुनु सियल्लम अय किया गत्ताय एदा दुम्रिय केतरम इक्मनिन आवेद टिकट एकतु करन्नागेन कले इल्लीम ईटोहु इड नोदुन्नन्दम कलिन पासिले गुरुतुमिय केतरम लस्सनद वेहिलिहिनि कदल्ल तमागे तुम्बुरुवन बल्लावन रोकीगे रेवटिलि वेट मुवहत कपुन्तल कटे दमागेन तमा बालांश पंथियेदी उडपिनु अंदम एन दिव कैपीयत गुरुतुम्या अनतुरु हेंगु अंदम दिव कपानुगेन तमा हरियट कल अंदम ताता कोतरम होंद पिहिनुम करुवेक्त अनुभव ओहुट दियेयट किमिदीमटति हकियावादी सियलुम करुनु अय मुल गुरुतुमाट पहदिलि कलाय अय कियागेन कियागेन यद्दि इतिन इतिन कियमिन तीरी गैन्वीमट एतुमा हूमिट तबुवेय सतुटिंग इपिली गिया दिगटम कथा कलाय अंतिमेदी कीमट यमक ऐट इतिर नोवेय कीमट यमक मतक कर गैनीमट व्यायाम करमिन ऐ निहंडव हिंदगेन सिटियाय मट कियन्न तवत् मोनवत्म ओयाट नैत मुल गुरुतुमा विमसुवेय दैन नवत्तनेक कोई तरम लज्जा वक्त मैं पुदुमाकार अवस्था वकी तमाट की मिट किसी वक्त नत ऐ मुले अवसा नट व्यायाम कलाय ऐट अदहसक पहल विय एदा ऐ अंद सिटी अंदुम गैन ओहुट की अन्नट ऐट हकी विय अगे मव अगे बोहो अंदुम
එලියල කරයි නමුත් මේ ඇඳුම ගත්තේ සාප්පුව කිනි සවස්වේ ගෙදර එන විට බොහෝ දිනවල ඇගේ ඇඳුම ඉරි ගොසිනි සමහර ඉරීම් ඉතා විශාලයි ඒ වයරුනේ කෙසේදයි මව කිසිදා දැනගත්තේ නැත ඇගේ සුදු යට ඇඳුම් පවා ඇතැම් විට තීරු තීරුවට ඉරි ඇත වැටවල් අස්සෙන් වෙන අයගේ ඉඩම්වලට රිංගා යාමේදී මෙසේ ඉරෙන බව ඇය මුල්ගුරුතුමාට පැහැදිලි කළාය එදිනුදේ මෙහි පැමිණීමට සූදානම් වෙද්දී මව මසා තිබූ සියලුම හොඳ ඇඳුම් ඉරි තිබුණු නිසා මෙලිට ගෙනවිත් තිබුණු ඇඳුමක් ඇඳීමට සිදුව තිබුණු බව ඇය කීවාය ඒ රතු සහ දුඹුරුවන් කුඩා කොටු සහිතව ගෙතුවක් බව කී අය ඒ ඇඳුම කැත නැති නමුත් එහි කරපැටියේ ඇති රතුමල් ලස්සන නැති බව මවගේ අදහසයයි කියා සිටියාය අම්මා මේ කරපැටියට කැමති නැහැ කරපැටිය අල්ලා මුල්ගුරුතුමාට පෙන්වමින් ටොට්ටෝ චන් කීවාය එයින් පසු ඇයට තවත් කිව හැකි දෙයක් නොවිය කතරම් වෑයම් කළත් යමක් මතක් කරගත නොහැකි වූ විට ඇයට කනගාටුවක් ඇති විය එහෙත් එවිටම මුල්ගුරුතුමා නැගී සිට ඔහුගේ දැවැන්ත උණුසුම් හස්තය ඇගේ හිස මත තබා හොඳයි දැන් ඔයා මේ පාසලේ ළමයෙක් යයි කීවේය ඒ වනාහි ඔහුගේම වචන විය ජීවිතයේ පළමු වනවරට ඇත්තෙන්ම තමා කැමැතිම කෙනෙක් හමු විණියයි ඇයට හැඟුණේ ඒ දක්වා කිසිම දවසක කිසිම අයෙකු එතරම් දිගට ඇයට සවන් දී නොතිබුණේ සවන් දුන් කාලය තුලදී මුල්ගුරුතුමා එකමෙක වතාවක්වත් ඈනුම් ඇරියේ නැත එපා බවක් පෙන්වුවේ නැත පැවසීමට ඇය තුල පැවති උනන්දුවට සමාන උනන්දුවක් එය ඇසීමට ඔහු තුලද තිබුණේ ටොට්ටෝ චන්ට වේලාව කීමට හැකියාවක් මේ දක්වා නොවිය නමුත් මේ සඳහා විශාල කාලයක් ගත වී තිබුණේ එබඳු හැකියාවක් ඇයට තිබුණේ නම් ඇය පුදුම වේවි මුල්ගුරුතුමාට තව තවත් ස්තුතිවන්ත වේවි මව සහ ටොට්ටෝ චන් පාසලට පැමිණියේ උදෑසන 8ට පමණය ඇගේ කතාව අවසන්ව ඇය මේ පාසලේ සිසුවක බව පැවසු මුල්ගුරුතුමා සාක්කු ඔරලෝසුවගෙන ආ දැන් කෑම වේලාව හරි කීවේය මේ අනුව එතුමා පුරා පැය 4ක් පමණ කාලයක් ඇයට සවන් දී තිබුණේ මේ දක්වා කිසිම දිනක කිසිම පුද්ගලයෙකු මේ තරම් දිගු කාලයක් ටොට්ටෝ චන්ට සවන් දී නැත. තවද සත්‍යවරිති ඇයවන් දැරියකට නොනවත්වා එක දිගට පැය 4ක් කතා කළ හැකියි. මේ අසා විස්මිත වූ මවත් කලින් පාසලේ ගුරුතුමියවත් සිතා තිබුණේ නැත. කලින් පාසලින් තමා නිරපහරණ ලද බවට කිසිම අදහසක් ටොට්ටෝ චන් තුල නොවිය. ඇයට කුමක් කළ යුතුදැයි පැහැදිලි අදහසක් ඒ පාසලේ දැනුමුත්තන්ටද නොවිය. හිරු රැස් තුල එලි මහනේ තම සිත ඉබ්බාගතේ යැවීමට ලැබුණු සහනදායක අවස්ථාවක් ලෙස ඒ පාසල් දිවිය ඇයට දැනී තිබුණි. කෙසේ වෙතත් අන්සිසුන්ට වඩා වෙනස් ලෙස අමුතු ලෙස තමාට සලකන ලද්දේ යන හැඟීමක් ඇයගේ ඇතුළු හදවතට පිවිස තිබුණි. එහෙත් මුල්ගුරුතුමා ඇය තුළ සුරකි බවක් උණුසුමක් සතුටක් ඇති කළේය. සදා ඔහු සමග සිටීමට ඇයට අවශ්‍ය විය. එදා පළමු දිනේදී ටොට්ටෝ චන්ට සොසුකු කොබයාෂි මුල්ගුරුතුමා ගැන සිතුනේ එසේය. වාසනාවට ඇය ගැන මුල්ගුරුතුමාද එසේම සිතුවේය. සිසුන් දිවා ආහාරය ගත්තේ කොහේදැයි දැන ගැනීමට මුල්ගුරුතුමා ටොට්ටෝ චන් කැඳවාගෙන ගියේය. අපි කෝච්චි පෙට්ටියේදී කෑම ගන්නේ නෑ. අපි කන්නේ රැස්වීම් හලේදී. එතුමා පැහැදිලි කළේය. ටොට්ටෝ චන් උදේ නැගියා ඉහළම සෙල්පිය කැටයෙන් ඔබෙහි රැස්වීම් හලට පිවිසියේය. ඔවුන්ෙහි පැමිණෙන විට ළමයි මේසපුටු එහා මෙහා කරමින් ඒවා වටේක හැඩයට තබමින් උන්හ. එක් මුල්ලක හිටගෙන ඒ දෙස බලා සිටි ටොට්ටෝ චන් මුල්ගුරුතුමාගේ කබායෙන් නැත අනෙක් ළමයි කෝ ඔහුගෙන් විමසුවාය. මේ ඔක්කොම තමයි ඔහු පිළිතුරු දුන්නේ. ඔක්කොම මේ ටොට්ටෝ චන්ට ඒ විශ්වාස කළ නොහැකි විය. ඇයගේ කලින් පාසලේ එක පන්තියක
මේතරම් ළමයි ගණනක් සිටියෝය. පාසලේ ඉන්නේ ළමයි 50ක් විතරේ කියලාද ඔයා කියන්නේ? ඈසුවයි. ඔව් එච්චර තමයි. ඒ මුල්ගුරුතුමාගේ පිළිතුරය. මේ පාසලේ හැම දෙයක්ම අනෙක් පාසලට වඩා වෙනස්යි. ටොට්ටෝ චන්ට සිතුනි. සියලුම ළමයි හිඳගත් පසු මුහුදෙනුත් කන්දෙනුත් මොනවාවත් ගෙනවිත් තිබේදයි මුල්ගුරුතුමා ඔවුන්ගෙන් විමසුවේය. ඕ කෑම බඳුන් අරිමින් ඕහු එක විට හඬ නැගූහ. ළමයි සතුටින් කුසු කුසු ගාති බලමුකු මොනවද ගෙනල්ලා තියෙන්නේ කියලා කියමින් මේස වටේ ඔස්සේ සක්මන් කළ මුල්ගුරුතුමා බඳුන් තුලට එපී බැලුවේය. මොනතරම් විනෝදද ටොට්ටෝ චන්ට සිතුනි. මුහුදෙන් මොනවා හරි කන්දෙන් මොනවා හරි කියලා කියන්නේ මොනවද මට තේරුම් ගන්න බෑ. ඒ පුදුමයට පත්විය. මේ පාසල අමුතුම එකකි. එය විනෝද ජනකය. පාසලේ කෑම වේලාව මේතරම් විනෝද ජනක වෙති. ඇයි කිසි විටක නොසිතුවාය? තමට හෙට මේ කවයේ පුටුවක හිඳගෙන මුහුදෙන් යමක් හා කන්දෙන් යමක් මුල්ගුරුතුමාට පෙන්වීමට ලැබෙන බව සිතීමෙන් ඇය පිනා ගියාය. උඩපැන සතුට දැක්වීමට ඇයට සිතුනි. අහර බඳුන් පිරිස්සෙන මුල්ගුරුතුමාගේ උරහිස් සුමුදු හිරු රැසින් නැහැ වී තිබුණි. ඔයා දැන් මේ පාසලේ ළමයෙක්යි මුල්ගුරුතුමා පැවසූ මොහොතේ සිට ඊළඟ දවස පහන් වන තුරු ටොට්ටෝ චන්ට ඉවසුමක් නොවිය. දවසක් උදා වීම කෙරෙහි මෙවන් නොනිත් පැතුමක් කිසිදා ඇයට නොවිය. උදැසන ටොට්ටෝ චන්න හැරවීමට අන්දිනවලදී මවට කරදරයක්ම විය. නමුත් මේ දිනෙහි හැම දිනටම පෙර ඇය පිබිදුනාය. ඇඳ පළඳගෙන පාසල් මල්ල පිටෙහි ඇතිව සූදානම්ව සිටියාය. නිවසෙහි සිටි ඉතාම නීතිගරුක සමාජිකයා වන ජර්මානු එඬේර වර්ගයට අයත් වූ රොකී තුල ටොට්ටෝ චන්ගේ නුහුරු හැසිරීම ගැන සැකයක් මෝදු විය. මද වේලාවක් වැතිරී සිටි වූ අලුත් යමක් සිදුවෙන බව ඉව ඇතිව ඇයගේ පස්සෙන් වැටුණාය. එදා උදෑසන මවට කිරීමට බොහෝ වැඩ තිබුණි. ටොට්ටෝ චන්ට උදේ ආහාර කිස සලසන ගමන්ම මුහුදෙන් යමක් කන්දෙන් යමක් සහිතව දිවාපත සැකසීම සඳහා යොහුසුළු වන්නටද ඇයට සිදුවිය. ඇය දුම්රිය අවසල පත ඉටිවැස්මක බහා නූලකින් හොඳින් ගැටගසා නැති නොවන ලෙස ටොට්ටෝ චන්ගේ ගෙලවටා ගැටගැසුවාය. හොඳ ළමයෙක් වෙන්නයි සමුදෙත්ති පියාගේ හිසකේ සවි වී තිබුණි. ටොට්ටෝ චන් හොඳයි හොඳයි කියමින් පාවහන් පැලඳ ඉදිරි දොර හැර වටයක් කැරකි. ආචාරශීලී ලෙස ඉදිරියට නැවේ මම යන්නම් යැයි කීවාය. ටොට්ටෝ චන් පිටත් වන දුටුමවගේ දෙනතට කඳුළු ගලා ආවේය. පාසලින් පළවා හලවහා මේ සිඟිති දැරිය මෙතරම් සතුටෙන් උනන්දුවෙන් සහ කීකරුකමින් කටයුතු කිරීම ඇදහිය නොහැකි තරම්ය. මේ වතාවේ සියලු කරුණු යහතින් ඉටු වේවා යැයි මව අපේක්ෂා සහගතව යාඥා කළාය. ටොට්ටෝ චන් දුම්රි අවසර පත තම ගෙලෙන් ගලවා රොකීගේ ගෙලෙහි පළඳවනු මව මොහොතකින් දුටුවාය. අයියෝ, එහෙත් ඇය කිසිවක් නොකියා සිදුවන දේ බලා සිටියාය. අවසර පත බැඳුණු නූල රොකීගේ ගෙලෙහි දැමූ පසුව ඌ එහා මෙහා පනින්නට විය. බලන්න, මේක ඔයාට ගැලපෙන්නේ නෑ, ටොට්ටෝ චන් කීවාය. නූල බොහෝ දිගු අතර අවසර පත පොළවේ ඇදී ගියේය. ඔයාට තේරුණාද? මේක මගේ අවසර පත, ඔයාගේ නෙවෙයි. ඔයාට කෝච්චියට නගින්න බෑ. මම මුල්ගුරුතුමාටත් දුම්රිය පොලේ අයටත් කියලා බලන්නම්. ඔයාට ඉස්කෝලෙට එන්න ඉඩ දෙනවද කියලා ඇයි රොකීට කීවාය. රොකී කන්වසවාගෙන හොඳින් අසා සිට අවසර පත කීපවරක් ලෙවකා ඈනුමක් අරින්නට විය. ටොට්ටෝ චන් කියාගෙන ගියාය, පන්ති කෝච්චිය යන්නේ නෑ. ඒ හින්දා ඒක නගින්න ඔයාට ටිකට් එකක් ඕනි වෙන්නේ නෑ. කොහොමුණත් අද ඔයා ගෙදර නවතින්න, මා ආපහු එනතුරු ඉන්න. අනෙක් පාසලේ දොරටුව දක්වාම ගොස් ආපසු ඒමට රොකී පුරුදුව සිටියේය. අදත් එසේ විය හැකි
ऊ बलापुरहकिय टोटो चन अवसर पत् बंद नूल रोकीोट तम गेल गाय मवट हापियाट तवत्वर कथा कोट गिहिन्नमीवाय पासाल मल पिटी कटेती अय पशुपस नोबला दुअन टूवाय रोकी सतुटिन अय पशुपस हंबा गिये दुम्रिय नव तुम्हट गिय मग कलिन पासलट अति गिय मगम विय एनिसा टोटो चंट अय दाना दुनन बलु बलाल सुरतलुन मेन्म कलिन पासले संगे अंद पसुकरे अन्नट सिदु विय तम अवसर पत पेन्वा ओन पिनविय युतु ए ऐट सितुन दैन पमाविय नुहकिय एवा पसुविटक कल हकिय अय पायिक मंकलाय दुम्रिय नवतुन पोला असलती अय सुपुरुदु परिधि दकुनट नोव वमट हरुनु विट असन्न रोकी नवती नोयव सिल्लेन हाथ पस बलुवेय टोटो चन टिकट तोरटुवेय अय रोकी वेत आपसु पमिन उगे सके दुरुकलाय ए इस्कोलेट अद यान्ने ने अद यान्ने वेन इस्कोलेकट टोटो चन रोकी गे मुहुन बलुवाय उगे मुहुनट मुहुन लंकलाय उगे कान्वल कुईल अयट सुवंदक्म विय यान्नम मैं क्यू अय अवसर पत दुरटुए सिटी तनट्टाट पेन्वा उस पियगट पेल नगिन टूवाय अय नोपिनी यान तुरु रोकी सिहिन हंडक नंगवमिन बला सिटीय टोटो चन दुम्रिय मदिरे पंति असलट पमिनेन विट किसीम कैनकु पमिन सिटीये नत अगे पंति कुमत्तै मुल्कुरु तुमा अयट किया तिबुने ඒ පර්ණ මෝස්තරයේ දුම්රිය මැදිරියක් වුවත් දොරෙහි පිටපැත්තේ අල්ලුව නම් මේ දක්වා නොගැලවී තිබුණි. අත් දෙකකින් මේ අල්ලා දොර දකුණු පසට තල්ලු කළ යුතුය විය. ඇතුළතේ බී බලු ටොට්ටෝ චන්ගේ හද ගැස්ම වේගවත් විය. මෙහි ගැනීම කෙලවරක් නැති ගමනක් යනවා වැන්නය. කවුළු අසලට ඉහලින් බඩු රාක්ක තාමත් තිබේ. එකම වෙනස නම් दुम्रिय तुल कौलुवे कलुलाय दिगत असुन वेनुवट ए देसट हरवा लमा मेस सह पुटु पनवायत एल्ली सिटीमटति पटीवत करतत अंसियाले लेसम तिबे टोट्टो चन अतुलुवे लमा मेसया कसल हिंद गत्ताय कलिंपासलेदी लीपुटु तिबुनद मुलुदावसम हिंदगिन सिटी हकी मे पुटु वडात सप पहसुये पिनागिया टोट्टो चन मे पासलट बोहोसे अलुम कलाय हम दिनकम पासलट पमिनीमटत किसीम दिनक निवाडु नोगनीमटत अयदरिसे तीरनेकट एलंबुनाय टोट्टो चन कौलुएन पिटत बलुवाय दुम्रिय गमन नोकरन बव अयदत्ताय एहत पासल वत्ते तुरुलता सह मलगोमु मदीन मद सुलंगट सलेन्नट ऊहेन ए गमन करनासे अयट दनुने मट हरिम सतुटुई अवसनेदी अय महाहांडिन मुरदुन्नाय कालुएन पिटतट इसदमु अय दडि सतुटक अति हम विटम करन परिधि गीयक पबदा मिमिनुवाय मट हरि सतुटुई मट मित्तरम सतुटक अय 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 ए मुहूतेम तवत्ता अतुलुविय ए दरियकी अय सटहन पोत्था पेंसल पेट्टिय पासल मल्लिन एलियट गेन मेसे मत तबुवाय एंगली तुडु मतिन इस्सी मल्ल राकेट दमुवाय पावहन मल्लद एहि दम्माय टोंटो चन गेवुम नवता वहवहा मेसे कलाय ईलंगट पिरिमला मे कतुविय ओहु पसिपंदु क्रीडा करन्ने कुसे तम मल्ल राकेट विसिकलेय एया आपसुवित विमट पतितविय वरदि पहराक कियमिन एया अहुला गत्तोहु इतन सिटम नवत इलक्के गत्तेय एवरदेय वरदुनेय कदिम पहराक ओहु कैगसुवेय नरक पहराक नेवेय कियमिन यालित मल्लगेन मेसे असलट पैन एय विवरकर सटहन पोतहा पेंसल पेट्टिय एलियट गत्तेय कलिन्मय कलनु हकिवीम प्रमाद्यक लेस पेनी गियेय पंतिय सिसुहु नव देनेकूह टोमो पासले पलमुवन श्रेणियट ओहु अयत्तूह ए सियल्लोम एकम दुम्रियेन एकट गमन करन्नोह दुम्रिय मैदिरियक पासल्याम अमुतु देयक विय
मेहि असुन पनवीम अमुतुवीय मुलपासिशुवाट नियमित मेसिया पवरा तिबुनी ओनाम वेलावक ओनाम तनक हिंद गनीमट शिशुंट अवसर तिबुनी वटपिट हुंदिन बला बोहो सिता मता यदा उदे तमाटिक बितिव पमिनी दरियासल हिंद गनीमट टोटो चंतीरने कलाय दिगु सवन सहित हाविकु गेरुवक ए दरियके उडु अंदुमेहि सित्तंव तिबुनी टोटो चन एट प्रिय कलाय मे पासले अमुतुम अमुतु देय ऊए एहि गन्नो पाडम्य सामान्यन पासल काल सटहनक काल परिच्छेद अनुव विषय संधान वे उदाहरण लेस मूल कालच्छेदे जपन बस कल पशु ईलंग कालच्छेदे गणिते तिबिय हकीय नमुत मेहिदी ए संपूर्णेम वेनस्य पलमु कालच्छेदे आरंभेदी एदिनेट उगतयुतु प्रश्न सह गटलु लेखनयक गुरुवरिये इदिरिपत् करयि मेवायिन ओब कैमति ओनैम तनिकिन पटं गन्नयि अय कियनु अत ओब पटं गन्ने जपन बसिंद गणितेन्द यन्न प्रश्नयक् नोवे रचना लिवीमट कैमति अम्मायकु एवा लियनवा अत विद्याव कैमति अयकु ईट पसुपसिन सिट मध्यसार दाहकयक् मगिन यम देयक् रत् करनवा विय हकिय मे अनुव ओनैम पंक्ति काम्बरयक सुलु पिपिरीमक् उवत् सिधुवीमट इड तिबे शिशुन निरीक्षणय सदा मे क्रमय गुरुवरुन्ट महगु अवस्थावक् लबा देयि शिशुन श्रेणी ओस्से पिलिवलिन इदिरियट यन विट ओवुन् कुमक् कैमतिद ओवुन् सितन्ने केसेद ओवुन्गे स्वभावय केबदुद यनादि करुणु दैन गैनीमट गुरुवरियट इड कड सलसेयि तम शिशुन् नियम लेस हंदुना गैनीमे अगना मगक् एयिन् सलसेयि तमंगे कैमतिम विषय तुलिन इगेनीम आरंभीमट शिशुवोद कैमति वेति काले तमंट उमना लेस वेंकर गैनीमट हकि बैविन तमंग अकमति विषय उवद सार्थक लेस किरीमट ओउंट हकि वेयि इगेनुम बेहेविम निदहस विय तमंट उमना ओनैम विटक गुरुवरिय हमुवे उपदेस लबा गैनीमट ओउंट हकिय गुरुवरिय द अवश्य परिधि शिशुन् वेत पैमिन ओनैम गटलुवक् होंदिन तेरुम यनतुरु पहदिलि करनु अत तनिव किरीम संदहा शिशुन्ट पवरुम देन लदी मेहिदी इगेनुम एहि नियम अरुतिम क्रियात्मक विय गुरुवरिय कथा करत्ति विस्तर करत्ति ए देस बला सिटिन शिशुवो मे क्रमय तुल नूह पलमुवन श्रेणिये शिशुन् निदहस इगेनुम मट्टमट सपुरा लंगाव नोसिटियद कैमति विषयकिन पाडम आरंभीमट ओउंटद निदहस तिबुनि समहरु होडिये अकुरु पिटपत् कलह समहरु सितुवम मंदह समहरु पोत् कियवूह शरीर वर्धन व्यायाम पावा कलह टोट्टो चन्न असल हिंदगिन सिटि दरिय मुलु जपन होडियम दन सिटि अतर सटहन पोते अकुरु लिव्वाय एगन दनुमक नति टोट्टो चन मदक विपिली सरव कुमकरम दै निनाउ नतिव सिटियाय एविटम अय पसुपसिन हिंदगिन सिटि सिसुवा सटहन पोतत रगिन गुरु उपदेशपता कलुलैल लंगटे यमिन सिटियेय गुरुतुमिय करुलैल पसुपस पुटुवक हिंदगिन अन सिसुवेकुट यमक विस्तर करमिन सिटियाय कांबरे हातपस बैलीमन वेत्तु टोट्टो चन निकटहि अत तबागिन सिसुवा वेत दास यमु कलाय ओहुगे ककुल पद्दवमिनि ओहुगे सिरुर बियकरु लेस पैद्दिनेय ओहु हितामता एसे करन्ने दै मुलदी टोट्टो चन्ट सकेयक ऐति विय नमुते एसे नोवन बव इक्मनिम ऐट पसक विय शिशुवा तम असुनट पैमिनेन तुरु टोट्टो चन ओहु देस बला सिटियाय ओउन्गे एस हमु विय शिशुवा सिनासुनेय ऐद वहा सिनासुनाय ओहुट हिंद गैनीमट अन शिशुनट वडा कालयक गत विय ओहु हिंदगत पशुव टोट्टो चन ओहु देस हरी ओया ए विधियट ऐविदिन्ने ऐ यनुवेन विमसा सिटियाय नैनवत महात्मा हंडिन ओहु तैंपत लेस पिलितुरु दुन्नेय मट पोलियो हदुना पोलियो ए वचने अय किसिदाक असा नतिबुनि ओ पोलियो ओहु मिमिनुवेय मंगे ककुल वितरक नेमेय अतत
ओहु अत पेन्वमें कीवे टोट्टोचान ओहुगे वम्मत देस नेत्योमु कलाय ओहुगे दिगु अंगिली एकट बंदी अतिसे नवी तिबुने कनसल्लट पत्ताय मेकट मुकुत्म करन्न बरेवुनाद यानुवेन विमसुवद पिलितुरक नोलबुने नोयसिय युतु देयक असुवेमै अय कनसलु वूवाय एहत सिसुवा सतुटिन कथा कलेय मगे नम युसुवा के यम मोटो ओयागे नम तिरिगन्वन सुलु ए हंडसीमट अयिता मत आशा कलाय मम टोट्टो चन एयगे पिलिवदन विय ए अंदमटै युसुवा के यम मोटो सह टोट्टो चन मितुरन ओये हिरु नगेत्म दुम्रिय तुल उनुसुम वैदि विय एकाय कौलु हरियेय वसंते मारुतय मुलु मदिरिय सिसाराम हमा गियेय सिसुंगे इसके सौल्विय मेसे टोट्टो चनगे टोमो पासले मुल दिनिय आरंभुनेय दन मुहुंदेन यमक कंदेन यमक संदहा विलाव विय टोट्टो चन दवल आहारे संदहा बला सिटिये नोयवसिल्लेने मुल गुरुतुमा एकियमने योदागेन तिबुने दवल कैम वेल संदहा बत्वलट अमतरव गेनायुतु समबल आहार हंगवीम संदहाय सुलभ उपदेस्वेन हमदेम कन्नट ओबे दरुवा पुरुदु करन्न पोषदायक समबल आहारयक ओहु अते एवन्न यन कियमन वेनुवट मुल गुरुतुमा कीवे मुहुंदेन यमक सह कंदेन यमक ओन्गे दिवा आहार पत्तट एकतु करन लेसय मुहुंदेन यमक यानुवेन अदहस करन लत्ते मुहुंदेन लबेन आहारय मालु सह शुकु दानी वेनिद एहि संदहन करन लते कबलु सहित कुडा बेल्लन वेनि मसुन सोस्वल तंबागेन पैनि रसती सके समगे एकरगत विट ये शुकुदानी नमिन हंदिन वे कंदेन यमक यानु एलवलु गव मस पूरु मस कुकुलु मस वेनि कोडबिमेन लबागन्ना आहारय मेकियमन टोट्टो चानगे मवगे सित पेलंब वेय इतरम वेदगत नीतियक मेतरम सरल लेस इदिरिपत कल हैकी मूल गुरुवरुन दुलभ भव ऐट हंगुने एक अतकिन मे वर्ग दिक अतरिन दिवा आहारय तोरा गनीम इता सरल कार्यक लेसद पेनी गियेय ए हर मे कोटस दिक गन पमनिक्मवा करदर वीम उवमना नोवन भवद गुरुतुमा दन्वा तिबुने मुहुंदु आहार लेस वियले बोंटो कारवल पेत्तको गोड आहार लेस किनपीरा गोपो एनम कुलुबडु यदु बर्डोल सलाद टिकक्कुवत सैहे एसेत नत्तम मुहुंदु पलाटी वर्गयक्वन नोरी मुहुंदेंद मिदि अच्चारु गोडिंद गत हकिवेई पेरदिने मेन्म टोट्टो चन आसावेन बला सिटित्ती मुल गुरुतुमा पैमिन सियलु आहार बंदुन वलट एबी बलुवे एकिनेक पिरिसमिन मुहुंदेन यमक कंदेन यमक तिबेदै असुवे एदे आवे मुहुंदेंद कंदेंदै सोया गनीम सित पोलंबवन सुलुय वेड बहुल मावक समहार विट तमदरु आगे आहार बंदुनट बहा तिबुने मुहुंदेन हो कंदेन हो गत यमक पमनी मैगन किसीम गटलुवक नोवेय मुलगुरुतुमा तम पिरिक्सुम करगने अद्दीम सुदु उडुवस्मकिन सरसुनु ओहुगे बिरिंद दातेहि आहार बंदुन देकक दरागेन ओहु पसु पस पैमिनियाय एतुमा किसियाम लमयकु लंग नैवति मुहुंदेन नै कीवोत मुहुंदु बंदुनेन चिकुआ देकक ओहुट नोमिले लबुनि एतुमा केनेकु लंग नैवति कंदेन नै कीवोत कंदु बंदुनेन सोसवलिन तंबू अल कैबिल कीपयक एसेम लबुनि मालु रोल वल्ट मा कैमते नत मेवन्न कीमट किसीवे सिही नेकदु नसितूह मे कदिम कैमक्य नत होत मे कैम कमकट नतै सितीमट किसीवे क्यमु नोह ओउन सलकिली मत्तु एकम करुनूये मुंदेन हा कांदेन यमक अतुलत्वीम अतुलत्वीमे अत्यावश्यताव्य पमनी एसे वीनम ओहु तुटूह ए गन सियालो पिना गियह मुहुंदेन यमक कंदेन यमक यन्न तेरुम गनीम मेहेदी सैहुनी एदनुदेमव कलपलेन सकस्कल आहारय मुलगुरुतुमा विसिन पिलिगनु लबेदै टोट्टो चंतुल कुकुसक कतिविय
නමුත්ය පඳුර විවුර්ත කළ වහා අගනාම ආහාරයක් ඒ තුල දක්නට ලැබුණි. අගේ හරි අගේ කියා කෑ ගසන්නට ඇයට සිතුණත් අමාරුවෙන් ඒ මැඬ පවත්වා ගත හැකි විය. දිලිසෙන කහමඳ සහිත කුකුළු පිජු ග්‍රීන් පීස් දුඹුරු ඩෙන්බු තීරුවට කැපු රෝස පැහැ මාළු පිජු ඇගේ පතෙහි විය. ඒ මල් උයනක්සේ වර්ණවත් විය. හරිම ලස්සනයි මුල් ගුරුතුමා කීවේය. ටොට්ටෝ චන්ට පුදුම සතුටක් ඇති විය. අපේ අම්මා උයන්න දක්ෂයි ඇයි කීවාය. ආ ඇත්තද මුල් ගුරුතුමා කීවේය. ඔහු ඩෙම්බු පෙන්වා හරි හරි මේ මොකක්ද ඒක මුහුදෙන්ද කන්දෙන්ද ප්‍රශ්න කළේය. කුමක් හරිදැයි සිතමින් ටොට්ටෝ චන් එදෙස බැලුවාය. එය බිමේ පාටයි. ඒ නිසා ඒ කන්දෙන් විය හැකි. නමුත් නිසක නැත. මා දන්නේ නැයි ඇයි කීවාය. මුල් ගුරුතුමා මුළු පාසලම ඇමතුවේය. ඩෙම්බු කොහෙන්ද ලැබෙන්නේ මුහුදෙන්ද කන්දෙන්ද? නිහඬ බවකින් පසු සමහරු කන්දෙන් යයි කීහ. තවත් සමහරු මුහුදෙන් යයි හඬ නැගූහ. කිසිවෙකු නිසක ලෙස දන්නා බවක් නොපෙනුනි. හොඳයි මම කියා දෙන්නම් මුල් ගුරුතුමා කීවේය. ඩෙම්බු ලැබෙන්නේ මුහුදෙන්. ඇයි එහෙම කියන්නේ? තරබාරු ළමෙක් ඇසුවේය. ළමා මේස වටේ මැද සිටගත් මුල් ගුරුතුමා මෙසේ විස්තර කළේය. තැඹු මාළුවල කටු අතර තිබෙන සූරාගෙන මදක් කරකොට කුඩා කැබලි ඇති වෙනසේ අඹරා ඊළඟට වේලා රස වර්ග එකතු කරලයි ඩෙම්බු හදාගන්නේ. ඕ ඕ සිසුහු විශ්මයට පත් වූහ. ටොට්ටෝ චන්ගේ පතෙහි ඇති ඩෙම්බු බැලීමට සමහරු අවසර ඉල්ලූහ. ඕ පුළුවන් එතුමා අවසර දුන්නේය. ඇගේ ඩෙම්බු බැලීමට මුළු පාසලම රොක් විය. ඩෙම්බු යනු මොනවාදැයිදත් ළමයිද සිටියා විය හැකිය. නමුත් ඔවුන්ගේද උනන්දුව වැඩි විය. එසේම ටොට්ටෝ චන්ගේ ඩෙම්බු තම තමන් දන්නා ඩෙම්බුමද එසේ නොවේ නම් වෙනත් වර්ගයක් දැයි දැන ගැනීමට ඔවුන්ට උවමනා වූවා විය හැකිය. බොහෝ ළමයි ඇගේ පතට එබී බැලූහ. ඩෙම්බු ටික නැති වෙතැයි බියක්ද ඇය තුළ ඇති විය. පළමු දින දිවාහාරයේදී ටොට්ටෝ චන් මදක් කලබල ගතියකින් පසුවද ඒ අයට මහත් විනෝදයක් විය. කුමක් මුහුදු ආහාරයක්ද කුමක් ගොඩ ආහාරයක්ද යනු දැන ගැනීම විශ්මිත සතුටක් ඇති කළේය. මාළු වලින් ඩෙම්බු සකස් කරන බව දැනගත් ඇය මුහුදෙන් හා කන්දෙන් යමක් එකතු කිරීමට මව අමතක කර නැති බව සිතුවාය. සියල්ලම සියලු අයුරෙන්ම සතුටුදායක වී ඇති බව ඇය සතුටින් මෙනෙහි කළාය. ටොට්ටෝ චන් සතුටට පත් කළ අනෙක් හේතුව දැනුනේ ආහාරයේ පුදින විටය. මවේය ඉතා රසවත් ලෙස සකස් කර තිබුණි.